शैली ये संविधान रोशन श्वसन उद्दीपिता समायोजन बहिश्राव चलने जनने वर्धने हा विकसने उन्न कोटास्टिक अपि कथा कला जीवींगे जीवींट पोदु लाक्षणिक विधिहट इतवास एक अपि शैल संविधाने कियन कोट्सट ऐविल्ला शैल संविधाने अर्थे एक शैलिकाय गैन कथा कला क्लेमिडोमोनास इन्नवा ईलंगट उग्लिना इन्नवा एमीबा इन्नवा पैरामीसियम इन्नवा ईलंगट अपि कथा कला बहुशैलिक जीवियेक हैदेन्ने कोहोमद कियला මේ විදිහට තියෙනවා බිම්බ සෛලයේ ශුක්‍රාණු සෛල එක සෛලික එක තුල හැදෙනවා එක සෛලික යුක්තාණුවක් ඊට පස්සේ ඒක සෛල විභාජනයේට ලක් වෙලා බහු සෛලික ජීවියෙක් බවට පත් වෙනවා ශාකවලත් ඒ විදිහටම තමයි ඒ ශාක දේහය තුලත් බහු සෛලික විවිධ සෛල විවිධ විදිහට සංවිධානය වෙලා තියෙනවා ඊළඟට සත්ව දේහයත් අපි ওই විදිහටම කතා කළා. ඒ යටතේ කතා කළා මතකයි සෛලයක් කියන්නේ මොකක්ද කියලා. සෛල වාදයේදී අපි මේ කතා කරනවා කතා කළා. සෛල වාදයේදී කතා කළා සජීවී තත්වයේ පවතින කුඩාම ව්‍යුහය. සෛල සජීවී තත්වයේ පවතින කුඩාම ව්‍යුහමේ සහ කෘත්‍යමේ ඒකකයේ සෛලයයි කියලා. සජීවී තත්වයේ පවතින කුඩාම ව්‍යුහමය හා කෘත්‍යමය ඒකකයේ සෛලයයි කියලා කිව්වා. හරිද? ඊළඟට පටකයක් සෛල ගොඩක් තුලා පටකයක් හැදෙනවායි කිව්වා. ඒ හැදෙන්නේ මොනවක් කරන්නද? නිශ්චිත කාර්යයක් සඳහා විශේෂණය වෙච්ච නිශ්චිත කාර්යයක් ඉටු කිරීමට හැඩගැසුණු සෛල සමූහයකට කියනවා පටකයක් කියලා. निश्चित कार्य किटुकिरीमट हेडगेसुनु शैल समूहयकट कियनवा पटकयक् कियल जोयटी कथा कला इलागट शैल संविधान मट्टम अनुपिलिवेल कथा कला मेत्नी दू कियन्ने मोकक्द मे शैल संविधान संविधान मट्टम अनुपिलिवेल मुलिम कवुद ईट पस्से कवुद मतकयि नेद අපි ගිය සතියේ තෝ ගැහුවා සෛල සංවිධාන මට්ටම් අනුපිළිවෙල අංජනා දු කියන්න ටියුට් එක බලාගෙන හරි කමක් නැහැ සෛල පටක අවයව පද්ධති ජීවිය සෛල පටක අවයව පද්ධති ජීවිය තනක මට කටපාඩම් තියෙන්න ඕන සෛල පටක අවයව වලටම තමයි ඉන්ද්‍රිය කිව්වේ පද්ධති ජීවිය ඊළඟට වුණ අපි අද මාතෘකාවට එනවා පෝෂණය කියන එක අද මාතෘකාවට අපි එනවා පෝෂණය මොකක්ද මේ පෝෂණය කියලා කියන්නේ පෝෂණය කියලා කියන්නේ ජීවය පවත්වා ගැනීම සඳහා ශක්තිය සහ ද්‍රව්‍ය ලබා ගැනීමේ ක්‍රියාවලිය ජීවය පවත්වා ගන්න ශක්තිය සහ ද්‍රව්‍ය ලබා ගන්න එහෙම නැත්නම් අපි තව විදිහකට කියනවා ආහාර අවශ්‍යතා සපුරා ගන්න ජීවීන් තම ආහාර අවශ්‍යතා සපුරා ගන්න කියලා හයවසෙදි එහෙම කතා කරනවා ආහාර අවශ්‍යතා සපුරා ගන්න එතකොට මෙතනදී ආහාර විදියට ද්‍රව්‍ය කියලා පොදුවේ තියෙනවා ඊළඟට ශක්තිය කියලා කියනවා ශක්තිය නිපදවීමක් මෙතනදී වෙන්නේ නැහැ ශක්තිය නිපදවීමක් ගැන කතා කරන්නේ නැහැ ජීවයේ පවත්වා ගැනීමට ශක්තිය සහ ද්‍රව්‍ය ලබා ගැනීම මොකද ශක්තිය නිපදවීම කියලා තව වෙනම මාතෘකාවක් තියෙනවා වෙනම ක්‍රියාවලියක් තියෙනවා ඒක ජීවයේ පවත්වා ගැනීමට ශක්තිය සහ ද්‍රව්‍ය ලබා ගැනීමේ ක්‍රියාවලියට තමයි කියන්නේ පෝෂණය කියලා. මේ පෝෂණය ගත්තහම ඒකේ ආකාර කිහිපයක් තියෙනවා පෝෂණය යට. මේ තියෙන්නේ තමා විසින්ම තමාගේ ආහාර නිපදවා ගන්න අවස්ථා තියෙනවා ශාක වගේ සතුන් වගේ
शाख निपदवपु आहार मत ऋजुः वक्रव यपिन अवस्था तीन शाख निपदवपु आहार मत ऋजुः वक्रव यपीमक सिद्धु वेनवा सतु यालर तव नमक कियनो हरिद एतनेदी अपि मे पोषणे पोषणे यटते अपिट तियनवा मन नवतत तियन्न मेनु मे मातृका टिका एकक स्वयं पोषी स्वयं पोषी स्वयं पोषीन केला की ना काटतिया लैंड विषम पोषीन केला काटतिया की ना विषम पोषी ईलांगटे इन्नवा मृतोपजीवी अन्न हम वर्ग तुनक पितरय पोषणे लबा गन्न आकारय अनु मे विधियट जीवीन अपिट कोटास वलट बेदा दक्वन्न पुलुवा अभी इतनी बालों पालनी मात्र को स्वयं पोषी तो तमागे आहार तमा विसिन में निष्पादने करगन पोषण द्रव्य हेमने तंग आहार तमा विसिन में निपदवा करना इट की ना स्वयं पोषी इन किया हेमने तंग स्वयं पोषी पोषने के लकी है ना हर द स्वयं पोषी आकार तीना वर्ग देखा स्वयं पोषी आय वर्ग देखा की ना कक तमाय आलोके पाविच्छी कर आलोक शक्ति पाविच करला आहार हदागा प्रभा स्वयं पोषी के इलाट तवकिन रसायनिक स्वयं पोषी रसायनिक द्रव्य अरगन आहार निपदागा रसायनिक स्वयं पोषी के प्रभा स्वयं पोषी रसायनिक स्वयं पोषी कऊद मे प्रभा स्वयं पोषी के लख्या प्रभा स्वयं पोषी के लख्या अरे शक्ति हदर्न आलोके सूर्य आगे आलोके मिथन सूर्य शक्ति वड़ा आलोक शक्ति आलोक शक्ति हरद आलोक शक्ति आलोक शक्ति भाविता करण इकना प्रभा स्वयं पोषी के प्रभा स्वयं पोषी प्रधान शाख सह हरित एलगी वगे आया शाक इतराखने में हरित एलगी मेने हरित एलगी के तो हरित एलगी के नया प्रभा स्वयं पोषी को डेटा बैठे ना हरित एलगी शाक इतराखने में प्रभा संश्लेषण कराने एलगी ला प्रभा संश्लेषण करना मोना एलगी ला हरित एलगी ला तो कुछ प्रभा स्वयं पोषी के ने तेरे ना अन्य आहार हदन इमेटावाश पोषण लागू पावचिकराने आलोक शक्ति पावचिकलतमे आहार निपदीम करना प्रभा स्वयं पोषी के कांड दिखा यपीठ हमे भूम्याख्याक सह हरित भूम्याख्याक समहार शाक तीर एलट आहार हदलपाट नति शाकती परपोषी शाक परपोषी शाक पूर्ण परपोषी अर्ध परपोषी केला पिलील अगमूल नीवेल किलती नेलट अगमूल नीवेल संपूर्ण प्रभा संश्लेषण पिलील वलट अर्ध परपोषी अवश्य साधक शाकिंग प्रभा संश्लेषण पुलवा साधक अरे शाकिंग तम उराग भूमिया शाक शाक पत्र कुलपाट नती दंपाट ये देवा आलोक हरिताप्रदने प्रभा संश्लेषण हरिद भूमिया शाक सह हरित इलांट स्वयं पोषी अटते अभी तवकांड रासायनिक स्वयं पोषी स्वयं पोषी के लिए कथाकले प्रभा संश्लेषण शाक वितर दहा कथाकरण स्वयं पोषी तवकांडो कऊद रासायनिक स्वयं पोषी रासायनिक स्वयं पोषी के लखियाने कऊद रासायनिक स्वयं पोषी के लखियाने आहार निपद वागा कुहमद निपद वागा इला रासायनिक प्रतिक्रिया शक्ति आहार जीर्णी इला शक्ति निपदवागा तब निपदवागा हेमटो बहु बैक्टीरिया हम
කවුද බොහෝ බැක්ටීරියා හම්බ වෙනවා රසායනික ස්වයංපෝෂී. ඒතර බොහෝ බැක්ටීරියා කියලා ලියුවහම් ප්‍රමාණවත්. බොහෝ බැක්ටීරියා. ඒ විදිහට ලියුවහම් ප්‍රමාණවත්. හරිද? එතකොට අපි දැන් කතා කළා පෝෂණයේ යටතේ මොකද්ද පෝෂණය කියන්නේ? ස්වයංපෝෂීන් කියන්නේ කවුද? ස්වයංපෝෂී යටතේ ප්‍රභා ස්වයංපෝෂී, රසායනික ස්වයංපෝෂී කියලා කරුණු දෙකක් කතා කළා. ඊළඟට මෙතනදී අපිට මෙතනදී නැවත මතක් කිරීමක් තියෙනවා සහ 11 අවසරදී අපිට නැවත මතක් කරන්න තියෙනවා ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ මොකද්ද කියලා. ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ මොකක්ද? හරිද? මොකද පෝෂණය යටතේ ප්‍රභා ස්වයංපෝෂී යටතේ ප්‍රභා සංශ්ලේෂණය අපිට එනවා. ඒකේ ප්‍රතික්‍රියාවකුත් එනවා. ඒ නිසා මතක් කරගන්න පොඩි පන්තිවලදී කතා කරපු ආලෝක ශක්තිය තියෙනකොට ආලෝක ශක්තිය උපයෝගී කරගෙන කාබන් ඩයොක්සයිඩ් සහ ජලය අමුද්‍රව්‍ය ලෙස යොදාගෙන අමුද්‍රව්‍ය දෙකයි තියෙන්නේ කාබන් ඩයොක්සයිඩ් සහ ජලය අමුද්‍රව්‍ය ලෙස යොදාගෙන හරිත අප්‍රද සහිත සෛල තුල අපි පොඩි පන්තිවලදී කියනවා ශාක හරිත ශාක කියලා හරිත ශාකවල දැන් මෙතනදී හරිත ශාක කියලා අපි විශේෂ කරන්නේ නැහැ හරිත අප්‍රද සහිත සෛල තුල හරිත අප්‍රද තියෙන ඕනෑම සෛලයක් තුල ආහාර නිපදවීමේ ක්‍රියාවලිය එහෙම නැත්නම් ආහාර සංස්ලේෂණය කිරීමේ ක්‍රියාවලියට කියනවා ප්‍රභා සංස්ලේෂණය කියලා හරිද එතන මෙතනදී පොඩි වෙනසක් කියලා අදලාට පේනවා ඇති හරිත අප්‍රද සහිත සෛල තුල ඇයි හරිත අප්‍රද සහිත සෛල කියලා කියන්නේ හරිත ඇල්ගී ලගේත් හරිත අප්‍රද තියෙනවා ශාකවල හරිත අප්‍රද නැති කොටස් තියෙනවා. එතකොට හරිත අප්‍රද තියෙනවා නම් අපේ ඇඟේ වුණත් අපිටත් පුළුවන් වෙයි ප්‍රභා සංශ්ලේෂණය කරගන්න. හරිත අප්‍රද තියෙන ඕනෑම සෛලයක් තුළ සිදුවන ආහාර සංශ්ලේෂණ ක්‍රියාවලියට කියනවා මොකක් කියලාද? ප්‍රභා සංශ්ලේෂණය කියලා. හරිත අප්‍රද සහිත සෛල තුළ සිදුවන ආහාර සංශ්ලේෂණ ක්‍රියාවලිය. මේක කොටස් විදිහට හරි මතක තියාගන්න. මුලින්ම ආලෝක ශක්තිය ඇති විට ඊළඟට අමුද්‍රව්‍ය දෙක ගැන කියන්න කාබන් ඩයොක්සයිඩ් සහ ජලය අමුද්‍රව්‍ය ලෙස යොදාගෙන හරිත අප්‍රද සෛල සහිත සෛල තුල හරිත අප්‍රද සහිත සෛල තුල සිදුවන ආහාර සංශ්ලේෂණ ක්‍රියාවලිය. ඔකට කියනවා ප්‍රභා සංශ්ලේෂණය කියලා. හරිද? නැවතත් ගත්තොත් මොකක්ද අවශ්‍ය ශක්තිය ආලෝක ශක්තිය තියෙනකොට මොනවද ගන්න අමුද්‍රව්‍ය කාබන් ඩයොක්සයිඩ් සහ ජලය අමුද්‍රව්‍ය ලෙස යොදාගෙන ඊළඟට කොහෙද මේක වෙන්නේ හරිත අප්‍රද සහිත සෛල තුල සිදුවන ආහාර නිපදවීමේ ක්‍රියාවලියට කියනවා ප්‍රභා සංශ්ලේෂණය කියලා හා ප්‍රභා සංශ්ලේෂණයේ තියෙන ප්‍රතික්‍රියාව ඒ ප්‍රතික්‍රියාවත් අපි ඉගෙනගෙන තියෙනවා මෙතන ලියලා පෙන්නන්න 10 වසර නිසා ඒක හරියට මතක තියෙන්න ඕන ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය අමුද්‍රව්‍ය දෙක ඉස්සල්ලාම ලියන්න අමුද්‍රව්‍ය දෙක මොකද්ද කාබන් ඩයොක්සයිඩ් සහ ජලය ඔන්න ලිව්වා කාබන් ඩයොක්සයිඩ් කාබන් ඩයොක්සයිඩ් ධන එකතු කිරීම කාබන් ඩයොක්සයිඩ් ධන මොනවද අනිත් එක අනික අමුද්‍රව්‍ය ජලය ඒක අපි ජලය කියලා ලියන්න ඕන කාබන් ඩයොක්සයිඩ් ධන ජලය මෙන්න ජලය කියලා ලියමු ඊතලය ඊතලයේ උඩ ලියනවා අනෙක් සාධක දෙක අනෙක් සාධක දෙක මොකක්ද අනෙක් සාධක දෙක ආලෝක ශක්තියයි හරිත අප්‍රද මෙන්න මෙතෙන් ලියනවා ආලෝක ශක්තිය තා මෙතෙන් ලියනවා හරිත අප්‍රද ආලෝක ශක්තිය හරිත අප්‍රද හැදෙන්නේ මොනවද හැදෙන එක ලියනවා මේ පැත්තේ ඵල පැත්තේ
මේ ප්‍රතික්‍රියක මේ පැත්තේ ඵල හැදෙන්නේ මොනවද ග්ලූකෝස් ආහාර කියලා මුලින්ම හැදෙන්නේ ග්ලූකෝස් ග්ලූකෝස් තන වායුවක් පිට වෙනවා මොකද්ද පිට වෙන වායුව ඔක්සිජන් වායුව ඔක්සිජන් වායුව හරි දැන් මේක අපි සංකේතවලින් ලියන සංකේතවලින් මොනවද සංකේත කාබන් ඩයොක්සයිඩ් ගේ සංකේතය CO2 ජලයේ සංකේතය H2O ඉන්නදී ඉතාලේ ගහලා ඉතාලේ උඩ මේ දෙන්නාම ලියනවා මේ විදිහටම ලියනවා ආලෝක ශක්තිය ඊළඟට පහලේ ලියනවා හරිත අප්‍රද මෙතන ලියනවා ග්ලූකෝස් C6යි H12යි O6 ග්ලූකෝස් දාන ඔක්සිජන් වායුව කියලා කියන්නේ O2 හරිනේ යාට මේක අපි කියනවා තුලිත කරනවායි කියලා ප්‍රතික්‍රියක පැත්තේ තියෙන පරමාණුයි ඵල පැත්තේ තියෙන පරමාණුයි තුලිත කරනවා කියලා කියනවා ඉදිරි පාඩමකදී අපි ඒක කතා කරනවා ඒකෝර අපි ඒක තුලිත කරන්න ඒවා එන්නේ කොහොමද කින්ද මන්ද කියන එක මේ පාඩමේදී කතා කරනවා මෙන්න මේ විදිහට ग्लूकोस හැර හැමෝටම හැමෝම ඉස්සරහින් 6 කියන එක දාගන්න 6යි CO2 6යි H2O 6යි O2 ඔය විදිහට අපි ප්‍රභා සංශ්ලේෂණයේ වචන මේ උඩින්ම තියෙන එකට කියනවා වචන සමීකරණ මේ තියෙන තුලිත රසායනික සමීකරණ මේකට කියනවා මොකද්ද වචන සමීකරණ වචන සමී මේකට කියනවා තුලිත රසායනික සමීකරණ තුලිත රසායනික සමීකරණ හරිද ඒ නිසා ඔය වර්ග දෙක හොඳට කටපාඩම් තියෙනවා අර්ථ දැක්වීමත් එක්ක අර්ථ දැක්වීමත් එක්ක හරි ඉදිරියට යමු මේ තියෙන්නේ තුලිත රසායනික සමීකරණය මේ තියෙන්නේ sorry මේ තියෙන වචන සමීකරණය මේ තියෙන්නේ තුලිත රසායනික සමීකරණය හරිද මේ දෙක අපි මේ කොටස කතා කරලා ඉවරලා සටහනට යමු දැන් විෂම පෝෂීන් කියන්නේ කවුද විෂම පෝෂීන් කියලා කියන්නේ මම කලිනුත් කිව්වා මේ ශාක නිපදවන ආහාර මත නෙමෙයි ඔව් ශාක නිපදවන ආහාර මත ඍජුව හෝ වක්‍රව යැපෙන අය ශාක නිපදවන ආහාර මත ඍජුව හෝ වක්‍රව යැපෙන අය යාලට කියනවා කවුරු කියලාද විෂම පෝෂීන් කියලා විෂම පෝෂී ශාක නිපදවන ආහාර මත ඍජුව හෝ වක්‍රව යැපෙන අය යාලට කියනවා विषम पोषीन किया इतना कोटे मेतने बालान में विषम पोषीन खाऊँ मेते इन्हों दानों को ले पेटता गेम नया तेरे को सेक किन्हों मैं उपको मला विषम पोषी मुकोटे शाक नहीं पता ना आहार मतलब रिजीव हो वक्रो ऐप ना दर मैं आला पेन में थी मैं शाक मतलब पेन ने නමුත් යාළුවෝ ශාක කන ආහාර ශාක ආහාරයට ගන්න සතුන් මත වක්‍රව යැපීමක් සිද්ධ වෙනවා ඍජුව යැපුණත් වක්‍රව යැපුණත් යාළට අපි කියනවා විෂම පෝෂීන් කියලා විෂම පෝෂී හරිද එතන මේ ආහාර ගලාගෙන යන ආහාර දාමෝස්සේ ඒ ආහාර වල ගබඩා වෙලා තියෙන ශක්තිය ශක්තිය තමයි ආහාර දාමයක් දිගේ ඉදිරියට ගලාගෙන යන්නේ දැන් මෙතනදී අපිට ආහාර දාමවත් ආහාර ජාලවත් කතා කරන්න නැහැ ආහාර දාම ආහාර ජාල මෙන්න මේ වර්ග දෙක මෙතනදී කතා කරන්න නැහැ කෙසේ වෙතත් ආහාර දාම හෝ ආහාර ජාල ඔස්සේ
අර සූර්යයාගෙන් ගබඩා කරගන්න ශක්තිය ශාක විසින් ඒව ඉදිරියට ගලාගෙන යනවා. අපි කෑම කනකොට ඒ ශක්තිය තමයි අපිට ලැබෙන්නේ. හැම සතෙක්ටම ලැබෙන්නේ ඒ ශක්තිය. ඒ නිසා ආහාර දාම ආහාර ජාල අපි වෙන පාඩමකදී කතා කරනවා. මෙතෙන්දී කතා කරන්නේ නැහැ. හරි. ඊළඟට මේ සියලුම සතුන් මේ ශාක වෙන්න පුළුවන් විෂම පෝෂීන් වෙන්න පුළුවන් එයාලා මැරුණාට පස්සේ මෙන්න මේ මෘතෝපජීවීන් කියන කට්ටිය විශාල කාර්යභාරයක් කරනවා මේ ජීවීන් සතුව තියෙන සංකීර්ණ කාබනික සංයෝග සංකීර්ණ කාබනික කොටස් ඒ කියන්නේ ප්‍රෝටීන තියෙනවා පොලිසැකරයිඩ් තියෙනවා ලිපිඩ තියෙනවා මෙන්න මේ සංකීර්ණ කාබනික කොටස් මෘතෝපජීවීන් විසින් සරල ද්‍රව්‍ය බවට පත් කරනවා सरल द्रव्य बवट पत्क मेघ मृतोपजीवी निशीन कर ये क्रियावली मृतोपजीवी शक्ति लागे बैक्टीरिया दिलीर ओवागे शुद्ध जीवी प्रधान वशे मृतोपजीवी कांडेट ऐति वे हर मृतोपजीवी कांडेट प्रधान वशे ऐति वे स्वयं पोषी मित्र दिलीभूत पोषणे स्वयं पोषी ඊළඟට විෂම පෝෂීන් මේ මියගේ ශාඛා සත්ව කොටස් මත ඒවා වියෝජනය කරන වියෝජකයෝ හේවත් මෘතෝපජීවීන් වියෝජකයෝ කියලාත් කියනවා නැත්නම් මෘතෝපජීවීන් හරිද මේ කොම පෝෂණය ලබා ගන්න ආකාරය තමයි දැන් පැහැදිලි කළේ හරිද එපික පැහැදිලි ඇති කියලා හිතෙනවා මොන හරි ගැටලු තත්ත්ව තියෙනවා නම් කියන්න ජීවසනේ කියන මාතෘකාවට යන්න කලින් අපි මෙන්න මේ සටහනට යමු පෝෂණයේ යනු කුමක්ද 10 වෙනි ප්‍රශ්නේ උත්තර ලියන්න පෝෂණයේ යනු කුමක්ද पोषणे अनु कुमा स्वयं पोषी पोषण जनकुमा प्रश्न स्वयं पोषी पोषण जनकुमा
ඉලිවන්න රිෆ්‍රෙන්ඩ් කරන්න සම්පෝෂී පෝෂණය යන කුමක් හරිද ඊළඟට අපෙන් අහනවා ස්වයංපෝෂී පෝෂණය වෙදෙන ප්‍රධාන ආහාර දෙක ඊළඟට ලියා ගන්න ප්‍රභාස් ස්වයංපෝෂීන් කියන්නේ කවුද කියලා ප්‍රභාස් ස්වයංපෝෂීන් කියන්නේ කවුද කියලා ලියා ගන්න ප්‍රභාස් ස්වයංපෝෂී ප්‍රභාස් ස්වයංපෝෂී බොහොමයක් ශාක උදාහරණත් ලියා ගන්න
හරි. උදාහරණ දෙයා ගන්න හරිත ඇල්ගී කියලා තොතෙන්ට ලියා ගන්න හරිත ඇල්ගී. ඊළඟට අපි යමු රසායනික සම්පෝෂී උදාහරණයක් ලියා ගන්න. බොහෝ බැක්ටීරියා රසායනික ප්‍රතික්‍රියාවකින් තමයි අර ශක්තිය ගන්න. අපි ඊළඟට බලමු ප්‍රභා සංශ්ලේෂණය ඉවර නැත්තම් කියන්න. ප්‍රභා සංශ්ලේෂණය යනු කුමක්ද? කටපාඩම් කරගන්න ඕන. ප්‍රභා සංශ්ලේෂණය යන කුමක්ද? ලියලා ඉවරද? නෙත්ින්දු කියන්නේ මොකද්ද ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ කියලා?
अंजना दूसियान प्रभा ट्रांसलेशन ही किया ने मुखाद किया ला आलोक शक्ति ऐसे बिते कार्बन डाइऑक्साइड सह जाले या अमुद्रा वेले से उदागे ना हरिता प्रदीसाहित साइल तुले सिद्धु बना आहार ट्रांसलेशन क्रियावली उका रखिए पीढ़ी रे मात्रे दिया गया ने कक्षा में आलोक ऐसे बिते किए ने कि लंग टामुद्रा वेले देखे कार्बन डाइऑक्साइड सह जाले या किए ने का कोई देवी ने हरिता प्रदीसाहित साइल तुले सिद्धु बना मुखाद देवी ने आहार ट्रांसलेशन क्रियावली वेटी के संपूर्ण में अदुआक ने तो लिया गया ना पुलवर ना ये अदुआक ने है ठीक हमार भी पारण करना रहा एक छोटा सी दिए थे पारण कर करने उत्साह करा वहीं तन हरी ऐसी अभी हम वचन समीकरण ने था तुलित रसायन के समीकरण ने थे एक लिया ने केला तीन वहीं तन सतहन कर करना वचन समीकरण है तुलित रसायन के समीकरण है हरे रंग किया हरने तो रासायनिक सूत्र पे हर ये ट या करना हरी ने विषय पोषी ने कौद अभी एक लिया चाक निपदवन आहार मत चाक निपदवन आहार मत चाक निपदवन आहार मत
ऋजुव हो वक्र यापिन जीवी विषम पोषीन वे शाक निपतवन आहार मत ऋजु वक्र यापिन जीवीन विषम पोषीन वे शाक निपदवन आहार मत ऋजुव वक्रव यपिन जीवीन विषम पोषीन वे එතකොට මේ අපි ඊළඟ මාතෘකාවට තියෙන්නේ ශ්වසන මේ මෘත උපජීවීන් වගේ මේවා මේ ශාක සතුන් මිය ගියාම මේවා වියෝජනය කරලා පරිසරය තුල කැලිකසල එකතු වෙන එක නැති කරනවා ඒක පරිසරය කසල ශෝධනයක් සිදු කරනවා ඒ නිසා මෘත උපජීවීන් කියන කට්ටියත් ලොකු මෙහෙයක් කරනවා මේ පරිසරය සමතුලිතව තියාගන්න. හරි. අපි එතනින් ඉදිරියට යමු ශ්වසනය කියන මාතෘකාවට. පෝෂණය කියලා කිව්වේ ශක්තිය සහ ද්‍රව්‍ය ලබා ගැනීමේ ක්‍රියාවලිය. ශක්තිය සහ ද්‍රව්‍ය ලබා ගැනීමේ ක්‍රියාවලිය. නමුත් ශ්වසනය කියන්නේ එහෙම එකක් නෙමෙයි. ශක්තිය හා ද්‍රව්‍ය ලබා ගැනීමක් නෙමෙයි. අර ගන්න ආහාර මගින් ශක්තිය නිපදවන ක්‍රියාවලිය. අපි දේහයේ සංචිත වෙලා තියෙන ආහාර මත ඇත්තටම ග්ලූකෝස් මත ක්‍රියා කරලා ශක්තිය නිපදවීමේ ක්‍රියාවලියක් තමයි සෛලීය ශ්වසනය කියලා කියන්නේ. සෛලීය ශ්වසනය. අර සංචිත ආහාර මත ඔක්සිජන් වායුව ක්‍රියා කරන්නේ ඔක්සිජන් වායුව ක්‍රියා කරලා ශක්තිය නිපදවන. ඒ ශක්තිය නිපදවන ක්‍රියාවලිය තමයි අපි සෛලීය ශ්වසනය කියලා කියන්නේ. පෝෂණයේදී කිව්වේ ශක්තිය නිපදවනවා කියලා නෙමෙයි ශක්තිය හා ද්‍රව්‍ය ලබා ගන්න. නිසා පෝෂණය ශ්වසනය පටලවා ගන්න එපා. පෝෂණය කියන එකෙදි කියන්නේ ශක්තිය හා ද්‍රව්‍ය ලබා ගන්න. ශ්වසනයේදී මොකද වෙන්නේ? ශක්තිය නිපදවන. ශක්තිය නිපදවන ක්‍රියාවලියක් තමයි සෛලීය ශ්වසනයේදී සිද්ධ වෙන්නේ. එතකොට ශ්වසනය කියන්නේ අර සංචිත ආහාර මත ඔක්සිජන් වායුව ක්‍රියාත්මක වෙන්න ඕන ක්‍රියාත්මක වෙලා ශක්තිය නිපද වෙනවා. ඒකට අපි හරියටම කියනවා ස්වායු ශෝෂණය කියලා. ස්වායු. මොකද ඔක්සිජන් නැතුවත් ශක්තිය නිපදෙන අවස්ථාවක් තියෙනවා. ඒතකොට ඒකට කියන්නේ නිර්වායු ශෝෂණය කියලා. ඔක්සිජන් නැතුව සහ නැතුව වෙනවා. ඒතකොට මෙතනදී පොදුවේ සෛලීය ශෝෂණය කියන එක හඳුන්වලා දීලා තියෙනවා සංචිත ආහාර මගින් ශක්තිය නිපදවීමේ ක්‍රියාවලිය. ඒකට කියනවා සෛලීය ශෝෂණය කියලා. මේ ශ්වසන ක්‍රියාවලිය අපි 11 දී ගණන් ගන්න අවස්ථා තුනකින් යුක්තයි. එකක් මේ බාහිර පරිසරයේ සහ ගර්තවල පෙනහළු වලට වාතය එන අවස්ථා. ඒකට කියනවා බාහිර ශ්වසනය කියලා. ඊට පස්සේ මේ පෙනහළු වල ගර්තයි රුධිරයයි අතර වායු හොමාරුවක් වෙන. පෙනහළු වල ගර්ත කියලා තියෙන එකයි රුධිරයයි අතර වායු හොමාරුවක් වෙන එක දෙවෙනි අවස්ථාව. තුන්වෙනි අවස්ථාව තමයි ඔය ගත්ත ඔක්සිජන් හරි රුධිරය මේ ඔක්සිජන් අපි ගත්ත ඔක්සිජන් ඊටක යන්න ඕන සෛලවලට සෛලවල තියෙන මයිටොකොන්ඩ්‍රියා මයිටොකොන්ඩ්‍රියා තුලදී සෛලීය ශ්වසනය මගින් ස්වායු ශ්වසනය මගින් ශක්තිය නිපදවීම කරනවා. ඒකේ සංකීර්ණ ක්‍රියාවලිය අපි හිතන්නේ මේ නහයෙන් උස්ම ගන්නවා පෙනහළු විතරයි මේකට මැදිහත් වෙන්නේ කියලා නෑ. එතනින් එහාට ගිහිල්ලා සෛලවලටත් යනවා ඔය සෛලීය ශ්වසන ක්‍රියාවලිය. හරිද? ඒක එක කොටසක් තමයි මේ පෙනාලු වලින් කරන්නේ ශ්වසන පද්ධතිය. මිනිසාගේ ශ්වසන පද්ධතිය පෙනහළු.
මේ බල්ලාගේ වෙනහල් තර අනෙක් සතුන්ගේ තියෙන ශ්වසන පද්ධති මොනවද කියන එක අපි කතා කරමු. අර මෙතනදී අපිට ඊළඟට කතා කරන්න තියෙනවා බලන්න ක්‍රියාකාරකම. මේ ක්‍රියාකාරකමේ මාතෘකාව මෙතන දීලා තියෙනවානේ. ඒතර ඒක ඩියුට් එකෙත් ඒ විදිහටම තියෙනවා. මේ ප්‍රශ්නේ අහලා මාතෘකාව දීලා තියෙන්නේ ශ්වසනයේදී කාබන් ඩයොක්සයිඩ් පිටවන බව පරීක්ෂණාත්මකව පෙන්වයි. මේක පරීක්ෂණාත්මකව පෙන්වන්න යන්නේ. මොකද්ද? ශ්වසනයේදී කාබන් ඩයොක්සයිඩ් පිටවන බව. එහෙනම් මේ රූප සටහන් දීලා මේකේ නිගමනය මොකක්ද කියලා ඇහුවොත් මේකේ නිගමනය තමයි ශ්වසනයේදී කාබන් ඩයොක්සයිඩ් පිටවන බව. ශ්වසනයේදී කාබන් ඩයොක්සයිඩ් පිටවන බව තමයි මේකෙන් අපි පෙන්වන්න යන්නේ. හරිද? එතකොට මේකේ ඇටවුම අපි ඉස්සල්ලාම බලමු. ඇටවුමේ තියෙන විශේෂ දේවල් මොනවද? අලුත් වචන එහෙම ටිකක් තියෙනවා. අඳුරගත යුතු කරුණු ටිකක් තියෙනවා. මේ බලන්න. මෙන්න මෙතන තියෙනවා පළවෙනි බෝතල්. මෙතන වාජන තියෙන 1 2 3 4 5 A B C D කියලා පහක් තියෙනවා. මේ හැම එකක්ම මේ වීදුරු නලයක් හරි ප්ලාස්ටික් නලයක් හරි මේවට දාන්න පුළුවන්. මෙහෙම එක දිගට අඛණ්ඩ නලය මගින් බෝතල් ටික සම්බන්ධ කරලා තියෙනවා. මේ හොඳට සීල් වෙලා තියෙන්න ඕන. මේ හොඳට සීල් වෙලා තියෙන්න ඕන. කොහෙවත් වාතය වායු මේ වාතය කාන්දු වෙන තැන් තියෙන්න බෑ. හොඳට සීල් වෙලා තියෙන්න හැම බෝතලයක්ම. හරිද? ඊළඟට පළවෙනි භාජනේ පළවෙනි බෝතල ඇතුලේ තියෙනවා පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් කියන රසායනික සංයෝගය. KOH පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් තියෙනවා. එතකොට මේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් මගින් මොනවද කරන්න කියන එක අපි දැනගන්න ඕන. පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් මගින් කරන්නේ කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කිරීම. මේ එනවනේ වාතයේ මේ බාහිර වායුගෝලයේ ඉඳලා වාතය එනවා. මේ එන වාතයේ තියෙනවා වායු මිශ්‍රණයන්නේ කාබන් ඩයොක්සයිඩ් තියෙනවා, ජලය මේ ජල වාෂ්ප තියෙනවා, ඊළඟට ඔක්සිජන් තියෙනවා, නයිට්‍රජන් තියෙනවා, වෙනත් වායු තියෙනවා. ඔය වගේ වායු මිශ්‍රණයක් එන. ඒන වායු මිශ්‍රණයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් CO2 ටික අවශෝෂණය කරගන්න උරා ගන්න අවශෝෂණය කරන කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කිරීම කවුරු මගින්ද කරන්නේ? මෙන්න මේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් මගින් කරන කාබන් ඩයොක්සයිඩ් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් මගින් යාගේ කාර්යය තමයි කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කරගන්න. ඒක කාබන් ඩයොක්සයිඩ් ඇවිල්ලාවත් මේක ගැටෙනවනේ. එහෙනම් අවශෝෂණය. මෙතන මේ බටයත් මතක තියාගන්න. මෙහෙම මේ මේවල බට ඔය රූප සටහන නැති විදිහට වෙනස් කරලා දෙයි. ඒකට ඒක අවධානයේ තියාගන්න. එමෙ එන බටේ මෙතනින් නවත්තලා මේ බටේ ඇතුළට දාලා තියෙන්නේ. ඒතර මොනවද වැරදි කියලා අහයි. ඒක බලන්න. ඊළඟට මේ බට සම්පූර්ණයෙන් තියෙන විදිහ මේ රූප සටහනේ තියෙන විදිහ ඇයි හුරු වෙලා තියෙන්නේ? මොකද ඒ ඇටෝමේ තියෙන වැරදි මොනවද කියලා අහන. ඒ නිසා ඒක දැනගන්න පළවෙනිට එන බටේ සම්පූර්ණයෙන් KOH වල ගිලිලා තියෙන්නේ. අනිත් එක ඊට ඉහළින් තියෙන්නේ. ඒතර මේන වායු මිශ්‍රණය ඇවිල්ලා පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් වල ගැටෙනවා. ඒකේ කාබන් ඩයොක්සයිඩ් උරා ගන්නවා. අනෙක් වායු ටික නැවත ඒ ද්‍රාවණයෙන් මිදිලා උඩට එනවා. උඩට ඇවිල්ලා මෙන්න මේ බටේ හරහා ඊළඟ බටේට ඊළඟ භාජනයට වීදුරු නලය හරහා ඊළඟ භාජනයට ඇවිල්ලා ඒවත් මේකේ ගැටෙනවා. ගැටෙනවා. ඒ ගැටෙනකොට ඇයි මේ හුණු දියර දාලා තියෙන්නේ? හුණු දියර දාලා තියෙන්නේ හුණු දියර අපි පාවිච්චි කරන්නේ මොනව කරන්නද? කාබන් ඩයොක්සයිඩ් හඳුනා ගන්න. ඒකට කාබන් ඩයොක්සයිඩ් එක්ක හුණු දියර ගැටුනොත් හුණු දියර කිරිපාට වෙන්න ඕන. කිරිපාට වෙන්න ඕන. හුණු දියර කිරිපාට වෙන්න. හුණු දියර කිරිපාට වෙන්නේ නෑ මෙතන. හුණු දියර කිරිපාට වෙන්නේ නෑ. ඇයි කිරිපාට වෙන්නේ නැත්තේ? ඇයි කිරිපාට වෙන්නේ නැත්තේ? කිරිපාට වෙන්නේ නැත්තේ අර එන වාතයේ කාබන් ඩයොක්සයිඩ් නැති නිසා. එන වාතයේ කාබන් ඩයොක්සයිඩ් නැහැ. ඇයි KOH මගින් උරා ගත්තානේ. ඒ නිසා කාබන් ඩයොක්සයිඩ් නැහැ. කිරිපාටක් වෙන්න බෑ. අපි තහවුරු කරගන්නයි උණු දියර දාලා තියෙන්නේ. ඔය එන වාතයේ කාබන් ඩයොක්සයිඩ් නැහැ කියලා තහවුරු කරගන්නයි උණු දියර දාලා පරීක්ෂා කරලා බලමු. හරි.
ඉතුරු වාතය ටික මෙන්න මෙහෙන් මෙන්න මෙහෙන් මෙන්න මෙහෙන් අහපව මේ විදුරු නලයේ දිගේ ඇවිල්ලා මේ ගෙම්බට ලැබෙනවා. එනතම් මේ මැඩියට ගෙම්බට ලැබෙනවා. මෙතන මැඩිය වෙනුවට අපිට කැරපොත් එක් දෙන්නෙක් දාන්න පුළුවන් තනකොළ පෙත් එක් දාන්න පුළුවන්. ඊළඟ පරවහණය වන මුම් බීජ අපි ඊළඟ පරීක්ෂණයේදී ගන්නවා පැලවෙමින් පවතින බීජ. අනේ පැලවෙමින් පවතින බීජ වුණත් මේකට දාන්න පුළුවන්. එහෙම නැත්නම් අහයි කවුද දාන්න පුළුවන් කියලා කැරපොත් දාන්න පුළුවන්. ඊළඟට තව කවුද තනකොළ පෙත් දාන්න පුළුවන්. ඒ වගේ පොඩි පොඩි සත්තු ටිකක් දාන්න පුළුවන් ගැටලුවක් නැති වෙයි. හරිද? ඊළඟට දැන් ඒ කියන්නේ මේ දිගටම වාතය එනවා. නැත්තම් මෙයා හුස්ම ගන්න ඔක්සිජන් නැතුව දඟලලා මැරෙන්න එපා. වාත ඔක්සිජන් වායුව එනවා. ඒතර මෙයා හුස්ම ගන්නවා, ශ්වසනය කරනවා. ශ්වසනය කරලා අපි දන්නවා ශ්වසනය කරලා පිට වෙන්නේ මොනවද? කාබන් ඩයොක්සයිඩ් පිට කරන. හුස්මාර අපි පිට කරන වායුව ප්‍රධාන වශයෙන් කාබන් ඩයොක්සයිඩ් නේ. ऑक्सीजन අරගෙන කාබන් ඩයොක්සයිඩ් පිට කර. දැන් මොකද වෙන්නේ? මෙන්න මේ නලයේ දිගේ ඉතුරු වාතය කියන්නත් පුළුවන්. අර ආපු වාතය ඉතුරු වාතය කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් වායු මිශ්‍රණයක් එනවා. ඇවිල්ලා මොකද වෙන්නේ? ওই වායු මිශ්‍රණය ඇවිල්ලා මෙතන තියෙනවා ඩී භාජනයේ හුණු දියර. ඒකත් එක්ක ගැටෙනවා. හුණු දියරත් එක්ක ගැටෙනවා. දැන් හුණු දියර මොකද වෙන්නේ? කිරිපාරට හැරෙනවා. හුණු දියර කිරිපාරට හැරෙනවා. ඇයි හැරෙන්නේ? කාබන් ඩයොක්සයිඩ් ඇවිල්ලා කොහෙන්ද ආවේ? අර එළිය ඉඳලා එන වාතයෙන්ද ආවේ? නෑ නෑ, එළිය ඉඳලා එන වාතයෙන් ආවේ නැහැ කියලා අපි මේක තහවුරු කරගත්තනේ. එහෙනම් මේ භාජනයෙන් පස්සේ කාබන් ඩයොක්සයිඩ් ඇවිල්ලා. ඒත් එහෙම එන්න නම් මැඩියා විසින් කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා කියන කාරණේට අපි යනවා. මැඩියා කාබන් ඩයොක්සයිඩ් පිට කර. එතකොට මැඩියා කාබන් ඩයොක්සයිඩ් පිට කරන ක්‍රියාවලිය මොනවද කියලා කල්පනා කෙරුවොත් තියෙන ශ්වසන ක්‍රියාවලිය. එහෙමනම් අපි තහවුරු කරගන්නවා. මැඩියා ශ්වසනයේදී කාබන් ඩයොක්සයිඩ් වායුව පිට කරලා තියෙනවා. කාබන් ඩයොක්සයිඩ් පිට වෙලා තියෙනවා. ඒ නිසා තමයි මේක කිරිපාටට උනේ. ඊළඟට මේ හතරේ පස්වෙනි කොටසට ආවොත් මෙන්න මෙතන තියෙනවා තව වතුර බෝතල අර අර වගේ භාජනයක් තියෙනවා. ඒකෙන් මෙන්න මෙහි හරියෙන් මේක සම්පූර්ණයෙන් ජලයෙන් පුරවනවා. ජලයෙන් පුරවලා මේ ටැප් එක අරපුවාම මොකද දන්නවද වෙන්නේ? ජල මට්ටම එන්න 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 අඩු වෙනවා. ජල මට්ටම අඩු වෙනකොට මේක ඇතුලේ පීඩනය අඩු වෙනවා. පීඩනය අඩු වෙනවා. පීඩනය අඩු වෙච්ච ගමන් මොකද වෙන්නේ? පීඩනය අඩු වෙච්ච ගමන් මෙන්න මේ පැත්තින්දලා මෙහි තියෙන වායුගෝලීය පීඩනය. වායුගෝලීය පීඩනය මේ පැත්තේ තියෙන්නේ. එතකොට වායුගෝලීය පීඩනය වැඩි මේක ඇතුලේ පීඩනයට වඩා මේ ඔක්කොම නල හරහා ඇතුලේ සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා අඛණ්ඩ වායු ධාරාවක් මෙන්න මේ පිටත වාතයේ ඉඳලා මේ භාජන හරහා දකුණු පැත්තට එනකන් ගලාගෙන යනවා. ඒකට අපි කියන චූෂකයක ක්‍රියාකාරීත්වයක් කියලා. චූෂකය. හරිද? මොකද්ද චූෂකය? චූෂකයෙන් කරන්නේ අර ඇදලා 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 ගන්න. එතකොට මේ භාජනයේ පීඩනය අඩු කරනවා. එතකොට ආහාර ඉඳලා වාතය මෙහෙට ඇදලා ගැනීමක් සිදු කර. ආහාර ඉඳලා වාතය මෙහෙට ඇදලා ගන්න. ඒක තමයි මේ ඇටුමේ බලාපොරොත්තු වෙන්නේ. අඛණ්ඩ වාතය මෙහෙට ඇදලා ගන්න. නැත්නම් එක නිරීක්ෂණයක්වත් ගන්න බෑ. වාතය එන්නේ බෑ මෙහෙට. එන්නේ නැත්නම් ඔක බලා ගන්න බෑනේ. හරිද? ඒ නිසා ඒක ඇදලා ගන්න. චූෂකය කියන ක්‍රියා මේ ක්‍රියාවලිය. මෙතන සම්පූර්ණ මේ බෝතලේ මගින් කරන්නේ චූෂකයක ක්‍රියාවලිය. ඕක අර මැෂින් එකක් තියෙනවා. මැෂින් එකකට හයි කරන්නත් පුළුවන්. නමුත් මෙතන එහෙම හයි කළා නෑ. මේ වගේ ඇටුමක් තමයි දීලා තියෙන්නේ. හරිද? ඊළඟට මෙන්න මේ වැදගත් අවස්ථා ටික මතක ඇති කියලා හිතනවා. මොනවද වැදගත් අවස්ථා ටික? ඇයි පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් දාලා තියෙන්නේ? ඇයි බී වාජනේ හුණු දියර දාලා තියෙන්නේ? ඒකෙන් ලැබෙන නිරීක්ෂණ මොනවද? මැඩියා වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් දේවල් මොනවද? ඇයි ඩී වල හුණු දියර පාවිච්චි කරලා තියෙන්නේ? එතකොට ලැබෙන නිරීක්ෂණේ මොනවද? ඒ නිරීක්ෂණ අනුව මොනවද ගන්න පුළුවන් නිගමන? ඊ වාජනේ ඇයි ඊ වාජනේ මොනවද කරන්නේ මෙතන කියන කරුණු ප්‍රශ්න වලට උත්තර තියෙන්න ඕන මොනවද කියලා. හරිද? එතන මතක නැත්නම් අපි සටහන ලියා ගන්නවා. ඊට පස්සේ නැවත බලමු මොකක්ද කියලා.
ඊළඟ තව ක්‍රියාකාරකමක් තියෙනවා කතා කරා. ඒ ක්‍රියාකාරකම කතා කරමු ඊට පසුව. කියව මෙන්න මේ ප්‍රශ්නෙට උත්තර හොයාගන්න. මෙතන සම්පූර්ණ ප්‍රශ්නේ උත්තරේ තියෙනවා. ඒ නිසා ඔයාලට පහසුවෙන් සටහන් කරගන්න පුළුවන්. 18 19 20 ප්‍රශ්නට උත්තර සටහන් කරගන්න. ඊළඟ ප්‍රශ්න දෙකට උත්තර ලියා ගන්න.
मैं प्रश्न देख रहा था उत्तर लिया है ना। मैं के लिए लेवर मैं किया है ना। ඊළඟට මෙන්න මේ ක්‍රියාකාරකම පරීක්ෂණය මම පැහැදිලි කරන්න මෙතනදී මේකේ මාතෘකාව බලන්න මොකක් තියෙන්නේ කියලා මේකේදී තියෙන්නේ මේ ශ්වසනයේදී ඔක්සිජන් අවශෝෂණය කරන බව පරීක්ෂණාත්මකව පෙන්වීම ඔක්සිජන් අවශෝෂණය කරන බව පරීක්ෂණාත්මකව පෙන්වීම එතකොට මෙතනදී පරීක්ෂණාත්මකව පෙන්වීම කියන කාරණේදී මේ කොටස් ටික බලන්න මොනවද තියෙන්නේ කියලා මුලින්ම මෙතන තියෙනවා හේතු ප්ලාස්කුවක්. මේකට කියනවා ආ රූප සටහන් නම් කරගන්න ඇති නේද? මම එක පින්නෙත්. මේක රූප සටහන් නම් කරගන්න කලින් රූප සටහනේ හිස් කොටු වර්ගයක් තියලා තියෙනවා. මේ තියෙන හේතු ප්ලාස්කුවක්
මෙතන තියෙනවා ජ්වලන නලයක් පොඩි නලයක් තියෙනවා මෙතන ඒක KOH දාලා තියෙනවා මෙතන රබර් නල දෙකක් දාලා තියෙනවා රබර් නල මේකට වීදුරු නලය කියලා විභාගෙදි ලිව්වොත් ලකුණු හම්බෙන්නේ නැහැ එකපාරක් ළමයි කියලා ලකුණු ඇයි වීදුරු නලය මොකද රබර් නලය මොකද කියලා ප්‍රශ්න කරනවා මෙතන රබර් නලයක් තියෙනවා ඒකට හේතුව මොකද්ද කියලා කියන්න වීදුරු නලය කියලා ලිව්වට ලකුණු හම්බෙන්නේ නැහැ නමුත් මෙතන තියෙන වීදුරු නලයක් මේක වීදුරු නලයක් ඊළඟට වර්ණ කරපු ජලය තියෙනවා පොඩි බීකරයක බීකරයක් තියෙනවා ඒක ඇතුලේ වර්ණ කරපු ජලය තියෙනවා ඊට පස්සේ මොකද වෙන්නේ කියලා බලන්න දැන් මෙතෙන්ට අපි ගන්නවා ප්‍රවහණය වන බීජ එතකොට මේක අර කලින් පරීක්ෂණයට ගන්නත් පුළුවන් මේ දෙකටම සමාන ප්‍රවහණය වන බීජ අරගෙන තියෙනවා ආරම්භයේදී ආරම්භයේදී දැන් මේ ක්ලිප් දෙකක් තියෙනවා මෙතන මේ ක්ලිප් තද කරන්න කලින් මේ රබර් නලය හරහා මෙතන වායුගෝලීය පීඩනය මම වාපී කියලා ලියන්න වායුගෝලීය පීඩනය වායුගෝලීය පීඩනය මේක හරියට තේරුම් ගන්න වායුගෝලීය පීඩනය මේ පිටත තියෙන්නේ මේ මේ පිටත වායුගෝලයට නිරාවරණය වෙලා තියෙන ඒ නිසා අපි කියනවා මේ තියෙන වායුගෝලීය පීඩනය කියලා සාමාන්‍ය වාක්‍ය මේ රබර් නලයේ විවෘත කළ තියෙන හින්දා මෙන්න මේක ඇතුළේ හරහා මේකටත් බලපාන්නේ වායුගෝලීය පීඩනයමයි ආරම්භයේදී මේක ඇතුළේ ක්‍රියාත්මක වෙන්නේ වායුගෝලීය පීඩනයම තමයි ආරම්භයේදී ආරම්භයේදී ක්‍රියාත්මක වෙන්නේ වායුගෝලීය පීඩනයම තමයි හරිද එතකොට මේ පැත්ත බලන්න අපිට ඔන්නේ වායුගෝලීය පීඩනය වෙනස වැදගත් වෙනවා මෙතන වර්ණ කරපු ජලය මත මෙන්න මේ ජල පෘෂ්ඨය මත ක්‍රියාත්මක වෙන්නේ වායුගෝලීය පීඩනයම තමයි වායුගෝලීය පීඩනයම තමයි වායුගෝලීය පීඩනයම තමයි මෙතන ක්‍රියාත්මක වෙන්නේ එතකොට ඊට පස්සේ මේ බලන්න වායුගෝලීය පීඩනයම ක්‍රියාත්මක වෙන්නේ මෙතෙන්ටත් හරිද ඒ වායුගෝලීය පීඩනය ක්‍රියාත්මක වෙන නිසා දෙපැත්තෙම එතකොට මේකේ මේ ජල මට්ටම බීකරේ වර්ණ කර ජල මට්ටම වෙනසක් වෙන්නේ නැහැ බීකරේ වර්ණ කරපු ජල මට්ටම වෙනසක් වෙන්නේ නැහැ දැන් ඊට පස්සේ අපි මෙන්න මේ නල දෙකම රබර් නල දෙකම ක්ලිප් එකෙන් තද කරනවා. ඒකට වීදුරු නලයක් ගත්තොත් තද කරන්න බෑ කැඩිලා යනවනේ. එතකොට ඒ නිසායි රබර් නලයක් මෙතන තියෙන්න ඕන මේක ක්ලිප් එකෙන් තද කරලා මේක මෙතන වායුගෝලීය වායුගෝලයත් එක්ක තියෙන සම්බන්ධය නැති කරනවා. හරිද? නමුත් ආරම්භයේදී මේක ඇතුලේ වායුගෝලීය පීඩනයට සමාන කරපු නිසා පටන් ගන්නකොට මේ දෙකේම වායුගෝලීය පීඩනය තමයි දැන් තියෙන්නේ. මොකද රබර් ක්ලිප් එක වැහුවත් මේක ඇතුලේ තියෙන වායුගෝලීය පීඩනය. මුකුත් වෙනසක් වුණේ නැත්තම් වායුගෝලීය පීඩනය දිගටම තියෙනවා. නමුත් වෙනසක් වෙනවා මෙන්න මේ ඒ ඇටුමේ මොකද්ද වෙන වෙනස? මේක ආරම්භයේදී තියෙන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය අපි උපකල්පන දෙකක් කරනවා එක උපකල්පනයක් තමයි මේක ආරම්භයේදී යම් වායු ප්‍රමාණයක් තියෙනවනේ ඒක නොගිනිය ඉතා කුඩා කියලා ආරම්භයේදී කාබන් ඩයොක්සයිඩ් තිබ්බේ නැහැ එහෙම නැත්නම් ඉතා කුඩා කියලා අපි එක උපකල්පනයක් කරනවා එහෙම වෙනස තිබ්බොත් අපේ පරීක්ෂණයට ගැටලුවක් මතුවෙනවා ඊළඟට පරවහණය වෙන බීජ මේක ඇතුලේ තියෙන වාතය ඔක්සිජන් වායුව ගන්නවනේ මේක ඇතුලේ තියෙන ඔක්සිජන් වායුව හුස්ම ගන්න මේ මෙයල ගන්න. සහ හුස්ම අරගෙන පිට කරනවනේ කාබන් ඩයොක්සයිඩ්. CO2 පිට කරනවනේ CO2. අන්නේ පිට කරන CO2 ගන්න ඔක්සිජන් පරිමාවයි පිට කරන කාබන් ඩයොක්සයිඩ් පරිමාවයි සමානයි කියලා අපි උපකල්පනය කර. ඒ උපකල්පන මත ඉඳගෙන තමයි මේ පරීක්ෂණය කරන්නේ. දැන් මොකද වෙන්නේ කියලා බලන්න. මේකේ ඇතුලේ ඔක්සිජන් ප්‍රමාණය මෙයා ශෝෂණය කරන්න ගන්නවා කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා නමුත් ඒ පිට කරන කාබන් ඩයොක්සයිඩ් මෙයා KOH මත දිය වෙනවා KOH මත දිය වෙනවා
මෙහෙන් කාබන් ඩයොක්සයිඩ් එනවා මේ දිය වෙනවා. නමුත් මේක ඇතුළේ ඔක්සිජන් එන්න එන්න අඩු වෙනවා. ඔක්සිජන් අඩු වෙනවා. ඔක්සිජන් අඩු වෙනවා. කාබන් ඩයොක්සයිඩ් හැදුවට වැඩක් නැහැ. ඒ ටික මෙන්න මෙයා උරා ගන්න. එතකොට තේරෙන්න ඕන මේක ඇතුළේ පීඩනය වායු ප්‍රමාණය එන්න එන්න අඩු වෙනවා. මේක ඇතුළේ වායු ප්‍රමාණය එන්න එන්න අඩු වෙනවා. ඒ කියන්නේ මේක ඇතුළේ පීඩනය දැන් කලින් වායු ගෝලයේ පීඩනයට සමාන කරලා දැන් තිබ්බේ ඊට වඩා පීඩනය අඩු වෙනවා. වායුගෝලීය පීඩනයට වඩා අඩු වෙනවා. කලින් වායුගෝලීය පීඩනයට සමාන කරලා තිබ්බේ නමුත් දැන් මොකද උනේ? ඔක්සිජන් මේක ඇතුලේ තියෙන ඔක්සිජන් උරා ගන්නවා. නමුත් කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා. පිට කළාට වැඩක් නැහැ. ඒවා ටික මෙන්න මේ KOH වල දිය වෙනවා. ඒ නිසා මේක ඇතුලේ පරිමාව එන්න අඩු වෙනවා. හේතු ප්ලාස්කුවේ ඇතුලේ පරිමාව එන්න අඩු වෙනවා. ඒ අඩු වීම නිසා අපි කියනවා හේතු ප්ලාස්කුවේ ඇතුලේ මෙන්න මේකේ පීඩනය අඩු වෙනවා. ඒ පීඩනය අඩු වෙන්නේ ඒ පීඩනය අඩු වෙනවා ඒකම මෙන්න මේ වීදුරු නලය හරහා මෙන්න මෙතෙන්ට සම්බන්ධතාවයක් ඇති කරලා තියෙනවා. වර්ණකල ජලයේට සම්බන්ධතාවයක් ඇති කරලා තියෙනවා. කලින් පටන් ගන්නකොට මේක ඇතුලේ පීඩනේ තිබෙත් වායු ගෝලයේ පීඩනේ මෙතන තිබෙත් වායු ගෝලයේ පීඩනේ ඒ නිසා ද්‍රව මට්ටමේ වෙනසක් වුණේ නැහැ. නමුත් දැන් මේකේ කේතු ප්ලාස්ක ඇතුලේ පීඩනය අඩු වෙච්ච නිසා මේක ඇතුලේ පීඩනය අඩු වෙච්ච නිසා මොකද දන්නවද වෙන්නේ පීඩනය අඩු වුණොත් මෙන්න මේ පීඩනය වැඩි තැන ඉඳලා මේ ජලය තල්ලු කරනවා. ඒ තල්ලු කරනකොට මේ ජලය මෙන්න මේ වීදුරු නලයේ දිගේ ඉහළට එනවා. ඒතකොට කේතු ප්ලාස්ක ඇතුලේ පීඩනය අඩු වෙනවා. ඒක වීදුරු නලයේ ඇතුලේ පීඩනය අඩු වීමට බලපානවා. නමුත් මේ වර්ණකල ජලය වායුගෝලයේ පීඩනයට නිරාවරණය වෙලා තියෙන්නේ නිසා ඒ වැඩි පීඩනයක් තියෙන. එතකොට මේ ඇතුළට සාපේක්ෂව මේ ද්‍රව කඳ මේ වර්ණ කරපු ජල කඳ වායුගෝලයේ පීඩනය වගේ පහළට තල්ලු කරනවා. ඒවා ටික මොකද වෙන්නේ? මෙන්න මේ වීදුරු නලයේ දිගේ ඉහළට යනවා බලා ගන්න පුළුවන්. ඉහළට යනවා බලා ගන්න පුළුවන්. ඒක තමයි මෙතනදී වර්ණ කරපු ජලය උඩට යනවා. A ඇටවුම. නමුත් B ඇටවුමට අපි ගිහිල්ලා බැලුවොත් B ඇටවුමේ මොකද වෙන්නේ? ආරම්භයේදී තිබ්බ වායුගෝලයේ පීඩනය මෙතනත් වායුගෝලයේ පීඩනය නිසා ද්‍රව මට්ටමේ වෙනසක් වුණ නැහැ. කොහොම තිබ්බා? නමුත් මේක ඇතුලේ තියෙන ඔක්සිජන් උරා ගත්තා. ශ්වසනය කරා. හුස්ම ගන්න ඔක්සිජන් උරා ගත්තනේ. ඒකම කාබන් ඩයොක්සයිඩ් උත් පිට කරනවා. අපි උපකල්පනයක් කළා මතක ඇති උරා ගන්න ඔක්සිජන් ප්‍රමාණයයි පිට කරන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයයි සමානයි කියලා. ඒ සමාන නිසා මේක ඇතුලේ පීඩනය වෙනසක් වෙන්නේ නැහැ. උරා ගන්න එකයි අපි වතුර භාජනයක වතුර ගන්නවා. ඒකට වතුර කෝප්පයක් දානවා. වතුර කෝප්පයක් ගන්නවා වතුර කෝප්පයක් දානවා. එහෙම කරපුවාම වතුර මට්ටම කොයි වෙලාවත් අඩු වෙන්නේ නැහැ වගේ මේ කේතු ප්ලාස්කුව ඇතුලේ B ඇටෝමේ කේතු ප්ලාස්කුව ඇතුලේ කාබන් ඔක්සිජන් උරා ගත්තට ඊට සමාන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයක් එන නිසා මේක ඇතුලේ පීඩනය කොයි වෙලේවත් අඩුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා මේක ඇතුලේ වායුගෝලයේ පීඩනයම තමයි. මෙතනත් වායුගෝලයේ පීඩනයම තියෙන වෙනසක් නැහැනේ. වෙනසක් නැති නිසා වර්ණ කරපු ජලයේ උඩට එමක් සිද්ධ වෙන්නේ නැහැ. වර්ණ කරපු ජලයේ උඩට එමක් වෙන්නේ නැහැ. ඒ වට්ටමේම තියෙනවා. හරිද? එතනදී ඒ නිසා අපි මෙතනදී මෙය ඉහළ යාම සාමාන්‍යයෙන් ඔක්සිජන් අඩුවීමට සමානව තමයි ජලය ඉහළට යන්නේ. අපි ගන්නවා පහින් එකක් වායු ගෝලයෙන් පහින් එකක් තියෙන ඔක්සිජන්. එතන මේක ජල මට්ටම ඉහළ යාමත් මේ නලයෙන් පහින් එකක් ප්‍රමාණයකට ඉහළ යනවා. පහින් එකක් ඉහළ යනවා කියන්නේ පහින් එකක් කියලා කියන්නේ ඔක්සිජන්. එහෙනම් ඔක්සිජන් තමයි මෙතනදී උරාගත්තේ කියන එක තහවුරු කරගන්න. ශ්වසනයේදී ඔක්සිජන් අවශෝෂණය කරන බව මේ ක්‍රියාවලිය හරහා අපිට පැහැදිලි කරගන්න පුළුවන්. ශ්වසනයේදී ඔක්සිජන් වායුව අවශෝෂණය කරන බව පරීක්ෂණාත්මකව පෙන්වා ගන්න පුළුවන්. හරිද? ඉතින් ඔතන මොනවා හරි ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා නම් කියන්න. ඒ ටික අපහැදිලි නම් ඔක හරියට පැහැදිලි කරගන්න පුළුවන් වෙන්න ඕන. ওই රූප සටහන නම් කරන්න ඉස්සෙල්ලාම රූප සටහන නම් කරන්න මේ තියෙන කොටස් දිහා බලාගෙන රූප සටහන නම් කරා. හරිද? අපි පැහැදිලි කිරීම මම ලියන්න දෙන්නම්.
ඒක පැහැදිලි කිරීම අනිවාර්යෙන් අර කලින් පරීක්ෂණයි මේ පරීක්ෂණයි මතක තියෙන්න ඕන. මේ ටික සටහන් කර ගන්න. මේ ටික පියවර විදිහට ලියා ගන්න ඔතන තියෙන ඉඩ ප්‍රමාණය තුල
මේ කරුණත් ඔතන ලියා ගන්න ඕන මේක වෙන පාඩකින් ලියා ගන්න මේ උපකල්පන දෙක විභාගෙදී අහන්න පුළුවන් අර අපි කලින් කිව්වේ ආරම්භයේදී නලේතු පාස්කු කීතු ප්ලාස්කු තුල තියෙන කාබන් ඩයොක්සයිඩ් පරිමාව අඩුයි කියන එක ඊළඟට පිට වෙච්ච කාබන් ඩයොක්සයිඩ් උරාගත් ඔක්සිජනුයි සමානයි කියන එක
හරිනම් කියන්න. හරි. අපි එහෙමනම් අපිට තියෙන ඊළඟ මාතෘකාව ශ්වසනය කියන එක. අපි ජීවීන්ගේ ලාක්ෂණික වල ඊළඟ මාතෘකාවට යමු. ශ්වසනය. සෝරි. මෙතන ටියුට් එකේ තියෙන උත්තේජ ගැන ඊට පස්සේ තමයි ශ්වසනය කතා කරන්නේ. අයින චුට්ටක් ඒකේ අපි ටියුට් එකේ මේ ටික දීලා නැහැ. ශ්වසන චලන කියලා කොටසක් තියෙන ඒ ටික ටියුට් එකට දාලා නැහැ. මේ ශ්වසන චලන කියලා කියන්නේ දැන් අපි ආශ්වාස ප්‍රාශ්වාස ක්‍රියාවලිය සිදු කරනකොට අපේ ලය ප්‍රදේශයේ උදර ප්‍රදේශයේ ඉහළ පහළ යන හුස්ම ගන්නකොට අපේ පපුව ඉහළ පහළ යනවනේ. අන්න ඒකට කියනවා ශ්වසන චලන කියලා. මේ ශ්වසන චලන ගොඩක් වෙලාවට ජීවීන් ශ්වසනය කරනවා. නමුත් ශාකවල ශ්වසන චලන බලා ගන්න බෑ. ශාකවල එහෙම ලය ප්‍රදේශය එහෙම උත්තර ප්‍රදේශය ඉහළ පහළ යෑමක් එහෙම බලා ගන්න බෑ. ලගේ නෑ. නමුත් සතුන් ගත්තොත් එයාලගේ ලය ප්‍රදේශය උදර ප්‍රදේශය මොකද වෙන්නේ? ඉහළ පහළ යාමක් සිද්ධ වෙනවා. මෙතන තව මම දීලා තියෙනවා මෙන්න මේ ටිකත් ඔතන කොහේ හරි සටහන් කරගන්න පුළුවන් නම් බලන්න. මොකක්ද මෙතන ඉන්නවා මකුලුවෙක්. මකුලුවගේ ශ්වසන අවයවය මොකක්ද කියන එක බලන්න. ඒකට කියනවා පත් පෙනහලු කියලා. පත් පෙනහලු කුකුලගේ තියෙන්නේ, පක්ෂීන්ගේ තියෙන්නේ පෙනහලු, අපේ වගේම පෙනහලු. මැඩියා ගෙම්බා එයාලා ගොඩක් වෙලාවට තෙත සම පාවිච්චි කරනවා ශ්වසනය කරා. එයාලටත් පෙනහලු තියෙනවා, තෙත සම පෙනහලු පාවිච්චි කරනවා. මුඛ කුහරය හරහාත් එයාලට ශ්වසනය කර ගැනීමේ හැකියාව තියෙනවා. එයාට මාළු ගත්තොත් මාළුන්ගේ තියෙන ජලක්ලෝම හෙවත් කර්ම, ජලක්ලෝම හෙවත් කර්ම. ඊළඟට මෙයාලගේ තියෙනවා ශ්වාස රන්ධ්‍ර. ශ්වාස රන්ධ්‍ර කිය. හරිද? ගොඩක් ගැඩවිලා වගේ අය තෙත සම පාවිච්චි කරනවා. තෙත සම ගැඩවිලා වගේ අය තෙත සම පාවිච්චි කරනවා. ශ්වාස රන්ධ්‍ර එහෙම නැත්නම් මෙයාලගේ තියෙනවා ශ්වාස නාල කියලාත් කියනවා. ශ්වාස රන්ධ්‍ර මෙයාලට තව තියෙනවා ශ්වාස නාල. මෙන්න මේ දලඹුවන්ට ඒ වගේ අයට ශ්වාස රන්ධ්‍ර එහෙම නැත්නම් ශ්වාස නාල, ශ්වාස නාල කියන ඒවා හරහා තමයි එයාලා මේ වායුව මාරුව කරගන්නේ. අර මිනිසාගේ තියෙන පෙනහලු බාහිර එහෙම නැත්නම් තෙත සම පාවිච්චි කරනවා. ගැඩවිලා වගේ පරිණාමිකව පහත් අය ශෝෂණය කරා. මෙතන කිහිප දෙනෙක් ඉන්න, එයාලගේ නම් නිකන් ලියාගන්න එක පැවරුමක් යටතේ දීලා තියෙන. ඒ නිසා ඒ වලින් අහන්න බැරි කමක් නැහැ. මකුලුවා පත් පෙනහලු කියලා ඔතන ඉඩ තියෙන තැනක ලියන්න. පක්ෂීන් පෙනහලු ගෙම්බා මැලියා තෙත සම පෙනහලු මුඛ කුහරේ මාළුවා ජලක්ලෝම එහෙම නැත්නම් කර්මල්. ඊළඟට මේ දලඹුවා ශ්වාස නාල, ශ්වාස රන්ධ්‍ර,
ඊටක පැත්තකින් ලියාගන්න මකුළුව පස් වෙනහලු ඒ කියපු නම් ටික හරි මේවා ටික සෙට් තම පෙනහලු මුතුපුවරේ මැඩිය මාළුව ජලක්ලෝම කරමල් දලඹුවන් හරි නේද මේසාගේ තියෙන පෙනහලුනේ නේ දැන් උද්දීපිතාවය හා සමායෝජනය කියන කොටස තියෙනවා මම ඒකට යන්න කලින් ඒකට නොගිහින් ඉන්නම් අද මම ඔයාලට ගිය සතියේ දුන්න ප්‍රශ්නයක් කළාද කියන්න ප්‍රශ්නයක් දුන්නා ඒක කළාද නෑ ඒක සාකච්ඡා කරන්න ඊළඟ මාතෘකාවට අපි තෝරන්න දෙය යන්නත් පුළුවන් प्रश्न कलाक बला पुलवा मौल संबंधे लिया कथा करना सती එනිසා මේක බලන්න අපි යම වාස්තුකාට උද්දීපිතාවේ හා සමායෝජන මොකද්ද මේ උද්දීපිතාවේ මොකද්ද සමායෝජනය කියන කතන්දරේ අපි බලමු අපි මේ බාහිර පරිසරයේ සිදුවන ගොඩක් සිදුවීම් වලට ක්‍රියා කරනවා අපි ඒකට කියන ප්‍රතිචාර දක්වන බාහිර පරිසරයේ ගොඩක් වෙනස් වීම් තියෙනවා සිදුවීම් තියෙනවා බල්ලෙක් ගුරාගෙන එනවා රසවත් කේක් එකක් දකිනවා කටුවක් එනෙන්න යනවා ලොකු සද්දයක් ඇහෙනවා ඔය වගේ දේවල් ගොඩාක් පරිසරයේ වෙනස් සිද්ධ වෙන්න පුළුවන් ඒ බාහිර පරිසරයේ සිදුවෙන වෙනස් වීම වලට අපි කියන උත්තේජයක් කියලා බාහිර පරිසරයේ යම් කිසි වෙනස් වීමක් සිදු වෙනවා නම් අපි ඒකට කියන උත්තේජයක් කියලා ඒ උත්තේජයට දක්වන ප්‍රතිචාරයක් උත්තේජයට දක්වන ප්‍රතික්‍රියාවකට කියනවා ප්‍රතිචාරයක් කියලා උත්තේජයකට දක්වන ප්‍රතික්‍රියාවකට කියනවා ප්‍රතිචාරයක් කියලා. හරිද? මේ බාහිර පරිසරයේ සිදුවන වෙනස් වීමක් එහෙම නැත්නම් අපි කියනවා ප්‍රතිචාරයක් ඇති කරලීමට සමත් වෙනස් වීමක් උත්තේජයක් කියලා. මම කිව්වේ කලින් උත්තේජ ටිකක් බල්ලෙක් පුරාගෙන යනවා ලুকু එකපාර ශබ්දයක් ඇහෙනවා ඊළඟට කෑමක් දකින්නවා නේ? ඒ අනතුරක් වෙනවා දකින්නවා කටුවක් ඇනෙන්න යනවා ඒ වගේ ගොඩක් සිදුවීම් තියෙනවා මේ වෙනස් වීමට අපි කියන උත්තේජයක් කියලා. ඒතර උත්තේජ ලබා ගන්න ප්‍රතිග්‍රාහක හේවත් සංවේදී ඉන්ද්‍රියයන් මඟින් ප්‍රතිග්‍රාහක කියලා කියනවා. එහෙම නැත්නම් අපි කියන සංවේදී ඉන්ද්‍රියයන් සංවේදී ඉන්ද්‍රියයන් හේවත් ප්‍රතිග්‍රාහක තියෙනවා ඇස කන නාසය දිව සම කියලා. මෙන්න මේ ප්‍රතිග්‍රාහක මගින් තමයි අපි පරිසරයේ සිදුවන වෙනස් වීම් ගන්න. ඇහැට පේනවනේ පෙනීම කනට ඇහෙනව. නාසයට ගඳ සුවඳ දැනෙනව. කන්දයක් ගඳ සුවඳ දිවට රස දැනෙනව. සමට ස්පර්ශයේ වේදනාව පීඩනය ඔය වගේ සංවේදන දැනෙනව. රොන්නව තමයි මේ සංවේදී ඉන්ද්‍රියයන් මගින් අරගෙන ඒවට අපි ප්‍රතිචාර දක්වන්නේ. එතකොට මෙන්න මේ සංවේදී ඉන්ද්‍රියන් මගින් අපි උත්තේජ ගන්න. බාහිර පරිසරයේ සිදුවන වෙනස් වීම් ලබා ගන්නවා.
ඊට පස්සේ උත්තේජ විදියට මොනවද ලැබෙන්න ඕන කියලා මම කිව්වේ ආලෝකයක් දකින්න පුළුවන් ශබ්දයක් ඇහෙන්න පුළුවන් කම්පනයක් වෙන්න පුළුවන් පිපිරීමක් රසායනිකව වෙන්න පුළුවන් යාන්ත්‍රිකව වෙන්න පුළුවන් ඒ විදිහ උත්තේජ වර්ග අපිට පරිසරයේ තියෙනවා ශාකවලදී ගොඩක් වෙලාවට උත්තේජ ප්‍රතිචාර කියන එක ඔන්න ඔය වගේ ආලෝකය කම්පනය ජලය වගේ දේවල් තමයි යාලට උත්තේජ බවට පත් වෙන්නේ ඊළඟට ප්‍රතිචාරයක් කියන්නේ මොකක්ද අපි උත්තේජ ගැන කතා කළා ඒකට දක්වන ප්‍රතික්‍රියාවක් තමයි ප්‍රතිචාරයක් කියලා කියන්නේ ඒතර පරිසරයේ සිදුවන වෙනස් වීම වලට ක්‍රියා කිරීම උත්තේජයකට දක්වන ප්‍රතික්‍රියාවක් කියලා කියන්නත් පුළුවන් උත්තේජයකට දක්වන ප්‍රතික්‍රියාවකට කියනවා ප්‍රතිචාරයක් කියලා ප්‍රතිචාර දක්වන්නේ කවුරු මගින් දැන් උත්තේජ ගන්න සංවේදී ඉන්ද්‍රියයන් මගින් නමුත් ප්‍රතිචාර දක්වන්නේ කාරක මගින් කාරක ප්‍රතිචාර දක්වන්නේ කාරක මගින් මොනවද තියෙන කාරක කාරක ප්‍රධාන වර්ග දෙකක් තියෙන එකක් තමයි පේශි කියන එක අනිත් එක තමයි ග්‍රන්ථි කියන එක පේශි සහ ග්‍රන්ථි පේශි සහ ග්‍රන්ථි කියලා වර්ග දෙකක් තියෙනවා හරිද කාරක පේශි සහ ග්‍රන්ථි පේශි කියන්නේ අපේ මාංශ පේශි තියෙනවා ඊළඟට මුහුණේ පේශි තියෙනවා අත්පය වල පේශි තියෙනවා උදරේ පේශි තියෙනවා මෙන්න මේ පේශි වලින් අපි දුවනවා නම් බල්ලේ පුරා යනවා දුවනවා නම් කකුලේ පේශි තමයි කාරකේ වෙන්නේ මොකක් හරි එකට ප්‍රතිචාරයක් විදිහට hina වෙනවා නම් මූණේ පේශි තමයි ඒකට වැදිහත් වෙන්නේ කටුවක් ඇනෙන්න යනවා නම් අපි අත ඉවතට ගන්නවා නම් අතේ තියෙන පේශි තමයි උදව් වෙන්නේ. ඒතර ඒවට කියනවා කාරක. කෑමක් දැක්කහම කෙල වුණනවා නම් ඒවා ග්‍රන්ථි. බය වුණාම දාඩිය දානවා නම් ප්‍රතිචාරයක් විදියට ග්‍රන්ථි. ග්‍රන්ථි වලින් දාඩිය දාන. හරිද? ඒතර ඒ විදියට කාරක අපිට හඳුනා ගන්න පුළුවන්. හරිද? උත්තේජ සංවේදී ඉන්ද්‍රියන්වත් ප්‍රතිග්‍රාහක ඊළඟට ප්‍රතිචාර ඒවා දක්වන්නේ කාරක මන් අපි ඒ ටික ඉස්සෙල්ලා ලියාගෙන සමායෝජනය කියන එකට ඊට පසුව යමු අපේ ටියුට් එකේ අහලා තියෙන මොකද්ද උත්තේජයක් යන කුමක්ද ප්‍රතිග්‍රාහක හරි කාරක එතෙන්ට එනකන් අපි සටහන් කරගමු උත්තේජයක් යන කුමක්ද කියලා අහලා තියෙන අපි ඒක ටික ඉස්සෙල්ලාම ලියාගමු 26 27 විසිය විසියට ප්‍රශ්නට උත්තර සටහන් කරගන්න ඊළඟට උත්තේජ වර්ග අපි පසු යමු ප්‍රතිචාර සහ කාරක කියන්නේ මොනවද ප්‍රතිචාර සහ කාරක කියන්නේ මොනවද කියලා කියන්න
හරි. හරි නේද? මෙන්න මේ කරුණු දෙකත් ඔතන ලියාගන්න. මේ තියෙන උද්දීපිතාවය කියන ප්‍රශ්නෙට උත්තරය මේ දෙක ලියාගන්න. මම ඊට පස්සේ පැහැදිලි කරන්න. සමායෝජනය, උද්දීපිතාවය කියන්නේ මොකද්ද, සමායෝජනය කියන්නේ මොකක්ද කියලා ලියාගන්න. सह तीस प्रश्न उत्तर සමායෝජනය කියන එකත් මම පැහැදිලි කරන්නම්. සමායෝජනය කියලා කියන්නේ සමායෝජන කලින් උද්දීප්පතාවය කියලා කියන එක පැහැදිලි කරන්න. ඒ බාහිරද අපි කැමමක් දැක්කොත් අපිට ගැලවුණනවා නම් අපිට උද්දීප්පතාවය කියන එක තියෙනවා. මොකද මොකක් හරි බාහිර පරිසරයේ සිදුවන වෙනස් වීමකට අපිට ප්‍රතිචාර දක්වන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකට අපි කියනවා උද්දීප්පතාවය කියලා. उद्दीप्यतावे परिसरे अभ्यंतर शरीर अभ्यंतरे उत्तेज प्रतिचार दिया उद्दीप्यतावे හැම ස්නායු ආබාධ නැත්තම් උද්දීප්පතාවය කියන එක හැම කෙනෙක්ටම තියෙනවා. ඊළඟට මේ අවයව අතර සම්බන්ධීකරණය. දැන් අපි මොනවද පාර පයින් යනකොට අපි වාහනයක යනවා කියලා හිතන්නකෝ. අපි වාහනයක් drive කරගෙන යනවා. කවුරු හරි හදිස්සියේ පාර පයින්නෝ.
අපි එතකොට අපි මනස S2 පාදය මේ හැම පද්ධතියක් අතරම සම්බන්ධීකරණයක් සිදු කරනවා ක්ෂණිකව සිදු කරලා අපි break කරනවා එහෙම නැත්නම් අපි ක්‍රීඩාවක් කරනවා නම් ක්‍රිකට් සෙල්ලම් කරනවා නම් පන්දුවකට පහර දෙන්න යනකොට අපි බලන්න ඕන මුලින් කල්පනා කරන්න ඕන බෙල්ල අත් දෙක ඉන කකුල් මේ හැම කෙනෙක් අතරම සම්බන්ධීකරණය සිදු වෙන්න ඕන ඒ සම්බන්ධීකරණය වුණොත් හරියට අපිට ඒ පන්දුවට පහර දෙන්න පුළුවන් සාර්ථකව ඒකට අපි කියනවා සමායෝජනය කියලා උද්දීපිතාවේ හා සමායෝජන ඉතින් මෙන්න මේවා අපේ ගොඩක්ම ස්නායු පද්ධතිය මැදිහත් වෙලා තමයි සමායෝජන ක්‍රියාවලිය සිදු කරන්නේ පැහැදිලිද ඒ නිසා මේක ඉතා වැදගත් ලක්ෂණයක් ජීවීන් සතුව තියෙන උද්දීපිතාවේ හා සමායෝජනය කියන කරුණු දෙක. එතට කලින් ශාකවල සිදුවන මෙතන සමාය උද්දීප ප්‍රතිචාර. එයාලගේ ශාක උත්තේජවලට දක්වන ප්‍රතිචාර ටිකක් මෙතන පෙන්නලා තියෙනවා. ඒවා ගොඩක් වෙලාවට අපි ස්පර්ශ කරපුවාම හැකිලෙන එක එයාල දක්වන ප්‍රතිචාරයක්. මේ සූර්යකාන්ත ආලෝක දෙසට හැරෙන එක දක්වන ප්‍රතිචාරය මේ වැල්දඩම් වල තියෙන පහුරු මේ වට එටි එටි යන්නේක ශාක් මේ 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 ප්‍රතිචාරය මේ කෘමිභක්ෂක ශාක විසින් මේ සත්තුන් අල්ලා ගන්න එක එයාලා දක්වන ප්‍රතිචාරය මෙතන තව උදාහරණ කීපයක් තියෙනවා නමුත් මම ඒක උතන දීලා නැහැ හරිද ඒ ටිකත් लिया करने पुलवान ना होंडा ही पाम एटी का मेरे के स्क्रीनशॉट टेक आप ग्रुप पे कर दारना इतनी बाला लिया करने हरित तो आप ही इलाके दाव से कथा करना अलुत अलुत या नहीं इलाके कोटा से पारिउर्ती पारिउर्ती की ने क्रिया वाली हम पास से अभी टे गोड़ाक के लाव टे चालने आई तापोड़ी कोटा सकती है इतनी पास से अवसान कराना पुलवा अपन सती पार्ट में සහ අර දීපු ප්‍රශ්නේ උත්තර ලියලා තියන්න ඒක ලියලා තියනවා නම් මට ඒක කියන්න හරිද එහෙම වුණොත් අපිට ඒක කතා කරන්න පුළුවන් ඊළඟ සතියේ හරිද එහෙමනම් අපි අදට මෙතනින් අවසන් කරමු පාඩම් වැටි කරගන්න තේරෙන්නේ තිය වහන්න හරිද හැමදාම කියනවනේ එහෙනම් දරු හැමතෙම ආයුබෝවන් ආයුබෝවන් හරි